ඉක්මනින්ම කැස්ස හෙම්බිරිස්සාව උගුරු රිදීම සුව කර දෙන පානයක් තමයි මම අද ඔයාලට අරගෙන ආවේ. ඔයාලා හැමෝම ගොඩාක් ආදරෙන් MS කිචන් එකට පිළිගන්නවා. එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු. මේ පානය හදාගන්න මුලින්ම ඉගුරු කෑල්ලක් ඕන වෙනවා. දැන් මම මෙතනින් එක කෑල්ලක් කපාගෙන අයින් කරගන්නවා. ඒකෙන් තමයි මේ පානය හදාගන්න අරගන්නේ. හොඳට සුද්ධ කරලා ගන්න. පොඩි කෑලි වලට මම කපා ගන්න. ඔයාලට එහෙම නැත්නම් කොටාගෙන අරගන්නත් පුළුවන්. මම පොඩි කෑලි වලට කපාගෙන තමයි අරගන්නේ. වතුර වීදුරුවක් අරගන්න. සාමාන්‍ය ඇල් වතුර තමයි මේ පානේ හදාගන්න අරගත්තේ. කපාගත්ත ඉගුරු කෑලි ටික මේ වගේ එකතු කරගන්න. හැන්දෙන් ටික වෙලාවක් කලවම් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා පාට ටිකක් වෙනස් වෙලා තියෙනවා කියලා. ඊළඟට තියෙන්නේ දෙහි යුෂ එකතු කරගන්න. මම දෙහි ගෙඩියකින් යුෂ අරගෙන එකතු කරගන්නවා. අන්තිමටම ගම්බිරිස් කුඩ එකතු කරගන්න ඕනේ. තේ හැන්දක් එකතු කරගත්තාම හොඳටම ඇති. ටික වෙලාවක් මේ වගේ කලවම් කරගන්න. දැන් පානය හදාගෙන සම්පූර්ණයෙන්ම ඉවරයි. ඔයාලත් අනිවාර්යෙන්ම මේ පානය හදලා බොන්න. කිසිම තිත්ත රසයක් නැහැ. ඒ හින්දා අපිරියාවකින් තොරව බොන්නත් පුළුවන්. ඉක්මනින්ම කැස්ස හෙම්බිරිස්සාව උගුරු රිදීම සුව කර දෙනවා. රෑට හදාගෙන බොන්න. වීඩියෝ එකට ලයික් එකක් දෙන්න. ඔයාලගේ අදහසත් කමෙන්ට් කරන්න. මේ වගේ වීඩියෝ තව බලන්න අනිවාර්යෙන්ම මගේ channel එක subscribe කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝම ගොඩාක් පරිස්සමෙන් ඉන්න.